මේ ග්‍රුයේ ෂැටෝ එකට මාලිගාව මේ ගමේ හදන ග්‍රුයේ කියන ගමේ හදන මේ චීස් එක තමයි ග්‍රුයේ චීස් ලෝකෙ ප්‍රසිද්ධයි. ගිය සතියේ ඒගොල්ලෝ සම්මාන දිනුවා ලෝකෙ තියෙන හොඳම චීස් එක හැටියට. ඉතින් ඒක නිසා අපි ආවා ඒක බලන්න. හැබැයි ප්‍රංශ අය ටිකක් මේගොල්ලොත් එක්ක තරහයි. ඒ දන්නවද මම ඉන්නේ ප්‍රංශේ, මං ජීවත් වෙන්නේ ප්‍රංශේ. ඒගොල්ලෝ තරහ වෙන දෙයක් නෙමේ. ඒගොල්ලෝ බිලීව් කරන ඒගොල්ලන්ගේ චීස් තමයි ලෝකේ හොඳම චීස් කියලා. නමුත් ඇත්ත කතාව ඉතින් චීස් ගැන දන්න අයනේ. චීසුත් රහයිලු පරණ වෙනකොට, වයිනුත් රහයිලු පරණ වෙනකොට. හැබැයි මිනිස් ජීවිතේ නම් රහ නෑ එහෙම. මිනිස් ජීවිතේ හිමෙන් වැහිලා මිනිස් ජීවිතේ නම් පරණ වෙන්න පරණ වෙනකොට අඩපණ වෙනවා. හැබැයි චීසුයි වයිනුයි එහෙම නෑ. හැබැයි සමහර චීසුත් තියෙනවා පරණ වෙනකොට කන්න බෑ. සමහර චීස් තියෙනවා පණුවෝ හිටන් ඉන්නවා. ඒ චීස් බොහොම මිල අධිකයි. හැබැයි ඉතින් ඒගොල්ලෝ ගිය ටොයිලට් එකට අපිට එහෙම යන්න ටිකක් අමාරුයි ආ. පැය ගානක සුවඳ තියෙනවානේ. ගඳයි කියන්න බෑනේ නේ. ගඳයි කියන්න බෑනේ, සුවඳ රැඳෙනවා. ඕකේ, ඔබත් දැන් ග්‍රුයේ ෂැටෝ එක බලන්න. අපි යනවා පික්නික් එකක් ගන්න. ඉස්සරහ යනවා අපේ තිදෙනෙක්. දෙන්නෙක් ඉන්ඩියන්, එක්කෙනෙක් ලංකාවේ. අපි දෙන්නත් ලංකාවේ. ලංකාවේ තුනයි, ඉන්ඩියන්ස්ලා දෙන්නයි. කමුද හිම ටික? Roshan. No, ගහන්න ඕනේ. You have to bless it, Roshan. It's a traditional thing. Yeah, you are not slippery. You know, they're very slippery here. Here, come in this corner. Attention, monsieur. Regarde, viens jusque là, c'est sec. Ouais. Bon, Je fais là, moi. Bon, dépêche-toi. Je peux attendre que ça déneige à traiter. Ah oui, attention, Roshan. යන්න යන්න ඔය. Ça glisse. Un petit peu quand même. Ouais. Ah oui, madame, moi d'accord avec vous. Ah oui. Mais je parle pas vérité, non, madame. Ah ouais, vérité. Roshan. මෙහෙම එන්න රොෂාන්. ලිසන් නෑ ඔව්. ඔව් මේ you have to go soft, soft area. Ebe. Record කරන්න කියලා කොඳු කඩා ගන්න බෑ. ආ We come the other way. දුෂ්කරයි. ලස්සනයි මං කිව්වේ දුෂ්කරයි. Ah oui, oui, mademoiselle, attention. Ça va glisse, voilà. මං විහිළු කරන එක්කෙනෙක්. මට භාෂාවේ පුළුවන් විදියට, මට භාෂාව සාමාන්‍යයෙන් පුළුවන්, මට ඩිප්ලෝමා එකක් තියෙනවා. මට පුළුවන් විදියට මං විහිළු කරනවා. ෆ්‍රෙන්ච් භාෂාව පිළිබඳ ඩිප්ලෝමා එකක් තියෙනවා මට. මගේ ගැනත් කියන්න බෑ. බලමු ලස්සන. මං ලොකු කරලා පෙන්නන්න. ලස්සන ඊට පස්සේ කෙටි කරලා පෙන්නන්න. Vous pouvez aller, monsieur. Merci. Bonne journée. හති දානවා ගණන් ගන්න එපා. හති දාන්න මට ගණන් ගන්න එපා, වයසයි. වයස කමට ඉතින් හති දානවා. ඔය පේනවද? ලිස්සනවා. මේකට කියනවා වර්ක් ග්ලාස් කියලා ප්‍රංශ භාෂාවේ. ඒ කියන්නේ වීදුරු හිම. ඒ කියන්නේ මේ හිම වලට හිරු එළිය වැටිලා, හිරු එළිය වැටිලා වීදුරු බවට පත් වෙන, වීදුරුම නෙමෙයි ආ. වීදුරු වගේ දෙයක් බවට පත්. මම නම් ඒකට සපත්තු දෙයක් දාගෙන ආවේ. මම හිමේ යනකොට කොන්ද කඩා ගන්න බැරි නිසා සපත්තු දෙයක් ගත්තා. ඒක නිසා මට ඒත් ඒකත් ලිස්සනවා. හිමේ.. Merci, monsieur. Ça va? Oui, ça va aller. Merci. Vous vraiment gentil. Oh, attention. Ça devient un peu à pic ici. මං ටිකක් තියන්න. අන්තිම මුදුනට යන ටිකක් අමාරුයි..